ඇගේ වරලේ පටලැවිලා පෙරළී නොයේ පසුතැවිලා දහස් ගණන් උඩින් නඩි අහස් තලේ යටින් රැලි තුරුළු විමානේ කඳුළු අපායේ පාප සෝදා දමා ගෙන යන්න මාගේ ශ්වේත මොනා ලිසා කරා. මිසේ කලක තිස්සේ ඩොලර් වැස්සේ පෙනී යන්නේ දවස් විස්සේ කතා අස්සේ මායා සිතිජයේ කල් මරාවි. අපි මිනිස්සේ කලක තිස්සේ ඩොලර් වැස්සේ පෙනී යන්නේ දවස් විස්සේ කතා අස්සේ මායා සිතිජයේ කල් මරාවි. අපි පන්තියේ අන්තිමේ පොලිමෙන් ඇවිල්ලා අන්තයෙත් තඹ පන්නියේ නෑගියේ ඈදමාලා පිඩුවත් රහස් කී කඳුළු කතාවේ මිහිර තිත්තයි තමා සරුවත් රසයි කී සුද්දිගේ ස්වභාවේ සම්මානීයයි තමා. අපි මිනිස්සේ කලක තිස්සේ ඩොලර් වැස්සේ පෙනී යන්නේ දවස් විස්සේ කතා අස්සේ මායා සිතිජයේ කල් මරාවි. අපි මිනිස්සේ කලක තිස්සේ ඩොලර් වැස්සේ පෙනී යන්නේ දවස් විස්සේ කතා අස්සේ මායා සිතිජයේ කල් මරාවි. Third world country. That name seems to define us completely. A third world country, a name that has been told in headlines, in newspapers, in everywhere you see Sri Lanka as a third world country. Well, yes, we have struggles, we had struggles, we have been a colonized country, we have experienced war, economic collapses, we have faced diseases, we have faced natural disasters, we have made mistakes. We have drugs that have crept in our streets, our communities, our schools, but still, the name of being a third world country does not completely define us. Because in this journey, there is still a chance for us to change. Right, Dilaka? Most definitely, Netu. Now, what truly defines us is our youth, is the children that study in the dim dark lights with big dreams, the athletes with bare minimum that train to bring pride to our nation, the young leaders who are daring to speak the truth. And what defines us is all of these citizens who denies to give up. Now, change does not begin in parliament. Change does not begin with the executive. Change begins with classrooms, in our own homes, in conversations, among friends. Whenever they say, we refuse to give up. Now, if we, the youth, or the youth that are here, the children of this beautiful island nation, now if we can rewrite the narrative, we can turn Addiction to awareness, weakness into strength, shame into empowerment. Sri Lanka, as Netu said, is not a third world country. It's a country that is growing, it's a country that is healing. And the hands that will build this nation are the younger generation that you will see on stage here today, or the younger generation that you see all around this beautiful nation. Now, let us all come together and be that generation that says that entire world is wrong. Prove them wrong. And the generation that chooses discipline over destruction, vision over violence, unity over that division, and most importantly, resilience over drugs. Netu? Yes, Dilanka. So as you said, the main point here is that change is still possible. There is still a chance for us to change this country, to change this title, which does not completely define our future. That being said, ladies and gentlemen, once again, we would like to warmly welcome you to the official launch of Api Mirisse. So to officially begin, we would like to respectfully invite Reverend Father Jude Bernard, the director of two drug rehabilitation centers in Sri Lanka, Mirigama and Pathuma, to bless us with prayers. පියාණන්ගේද පුත්‍රයාණන්ගේද ශුද්ධාත්මයන් වහන්සේගේ නාමයෙන්. දෙවි ස්වාමිනී, අද අපේ රට තුළ විවිධාකාර ලෙස ජීවිත ශාරීරිකව, මානසිකව, ආධ්‍යාත්මිකව විනාශ වෙනවා මත්ද්‍රව්‍ය නිසා. දෙවි පියාණනි, විතරක්ම නෙවෙයි, අද අපේ දූ දරුවන් විවිධාකාර ඇබ්බැහිවීම් වලට ලක් වෙලා ජංගම දුරකථන, කම්පියුටර් එක, ටීවී එක, ඒ වගේ විවිධාකාර දේවල්, හොඳ දේවල් අද සමාජය තුළ ඔවුන් විසින් වැරදි ආකාරයට පාවිච්චි කරන්නට පුරුදු වෙලා තිබෙනවා. ඔවුන්ගේ ඉගෙනීමේ කටයුතු සම්පූර්ණ විනාශ වෙලා තියෙනවා. ආදර දෙවි වහන්සේගේ වරප්‍රසාද දානය කරන අපේ මුළු රටටම, විශේෂයෙන්ම අපගේ දූ දරුවන්ට. ඒ වගේම අපේ දෙමාපියන්ට වහන්සේගේ ශුද්ධාත්මයන් වහන්සේගේ බලය තුළ මෙහෙයවන්නට, හරි දේ හරි ආකාරව තේරුම් ගන්න, වැරදි දේ ප්‍රතික්ෂේප කරන්නට. මේ මොහොතේදී අපි යාඥා කරන දේ පියාණනි ඔබ වහන්සේගේ ආශිර්වාදය මේ කාර්යය සඳහා විවිධාකාර උදව් උපකාර වන යොමු වෙන හැම දෙනාම ආශිර්වාද කරනවා. මෙතන ඉන්නා වූ සෑම දෙනාම ආශිර්වාද කරමින් ඔබ වහන්සේගේ බලය තුළ හරි දේ හරි ආකාරව තේරුම් ගන්නට, වැරදි දේ ප්‍රතික්ෂේප කිරීමේ බලය දානය කළ මැනව. මේ කී අපගේ සමිඳානන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ දෙසාම ලැබේවා. ආමේන්. ස්වාමීන් වහන්සේගේ අනුව යාඥාවට සහභාගී වෙමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමය ආරාධිත වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවදී වේවා. අපගේ එදිනෙදා භෝජන අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදි කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අසු වීමට අපි නොදී සියලු අයහපතින් අප මුදා ගත මැනව. ස්වාමීන් වහන්සේ ඔබ සමග වන සේක්වා. ඔබ සමග වන සේක්වා. සර්ව පරාක්‍රම දෙව් මහෝත්තමයන්න් වහන්සේ වන පියාණන් වහන්සේද පුත්‍රයාණන් වහන්සේද ශුද්ධාත්ම වහන්සේ ඔබ සම ආශිර්වාද කොට ආරක්ෂා කරන සේක්වා. ආමේන්. ස්තුතියි. ජේසුස් පිහිටයි වාසය. But simply put, it's a lifelong vision that is being culminated here on stage today. It's not just one stop, one itinerary, one check, one thing on a checklist. It's a long-term vision. If you have been part of these projects that Mario has been doing over the past few years, you'll know that this is just a one juncture in a lifelong vision to bring hope to this mother nation. Netu? Yes. So before moving on to all those answers to the questions, we have a collection of the songs that were composed. An Abi Mirissip. So starting off with the hymn, Ave Maria, then Sonduru Lassana, Trailokaye with the Negombo South International School Piliyandala dancing team, music and lyrics by Mario Ananda, followed by Reverend Father Savindu Senaratne's Tatusala, lyrics by Sahan Ranatunga and music by Mario Ananda, followed by Ms. Dulanjali Ananda's Sanda Diya Dova, lyrics by Sahan Ranatunga and music by Mario Ananda, followed by Mitra Kabuge's Netu Meedume, lyrics by Sahan Ranatunga and music by Mario Ananda, followed by Mr. Achala Solomon's Jeevithayen Sihinayata, lyrics by Achala Solomons and music by Mario Ananda. And then we have Devindra Jayasena's Verala Dige, lyrics by Reverend Father Sanath Fernando and music by Mario Ananda. So join with us and hope you will enjoy. As I kneel before you, as I bow my head in prayer, take this day, make it yours, and fill it with your love. Ave Maria, gratia plena, Dominum tecum, benedicta tu, Dominum tecum, benedicta tu. Sonduru lassana nekum kalulo ඔබ මැවූ සමිරේ නැකීමෙන් මා මිහිර විඳගන් දිවා රෑ එකසේ නිවිදේ දිවා රෑ එකසේ සොඳුරු ලස්සන නැකුම් කළුලෝ ඔබ මැවූ සමිරේ නැකීමෙන් මා මිහිර විඳගන් දිවා රෑ එකසේ සමිරේ දිවා රෑ එකසේ.. මලුදම් බබුලන් මේන කුදේ ඌරේ ඇරදිලා නොම යන් මා ප්‍රිය මිතුරේ දිවි යුක්තිය ශක්තියද මැවේ රැකගනු ලක්මල් මිතුරේ හෙට දිනේ හෙට දිනේ. වර්තමාන සමාජය, වර්තමාන ලෝකය අපිට හිතා ගන්නවත් බැරි තරම් ක්‍රූර, බොරුව, වංචාව රජ කරන සමාජයක් බවට පත් වෙලා. ළමයි තුළ, වැඩිහිටියන් තුළ, තාරුණ්‍ය වගේම ඒ හැම කෙනෙක්ම ඇතුලේ තිබිය යුතු සැබෑම නායකත්ව ගුණාංග, ආත්ම විශ්වාසය, ආදරය, පරාර්ථකාමී බව වගේ මේ ගුණාංග ටිකෙන් ටික අපෙන් ඈත් වෙලා. ඒ වගේම බොරුව බොරුව කියලා දැන දැන අපිට ඒක ඇත්ත වගේ පිළිගන්න, ඇත්තක් කියලා පිළිගන්න, ඇත්තක් කියලා කියන්න සිද්ධ වෙලා තියෙන සමාජයක දැන් අපි මේ ජීවත් වෙන්නේ. එහෙම නේද දිලංක? අනිවාර්යයෙන්ම නැතු. මේකේ දැන් ගොඩක් අයට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. Living on the edge කියලා කියනවා මේ මාරියෝ මොකක්ද මේ කරන්නේ? මේකට කොහෙන්ද මේ අදහස ආවේ කියන එකට තමයි දැන් ඔය නෙතු කිව්වේ අද මේ දැන් මේ ඔබ සියලු දෙනා දකින දේ ගැන. හැබැයි මේකට ගොඩාක් මං අර කලින් කිව්වා වගේ කලින් කතාවක් තියෙනවා. මේකේ ළඟම කතා වස්තුව මට මතක් වෙන්නේ ඊස්ටර් බොම්බින් ඇටැක්ස්, අපේ ඒ පාස්කු ප්‍රහාරය වෙච්ච එක වෙලාවේ මාරියෝ මායි බයික් එකෙන් යනවා කටුවාපිටිය පල්ලියට. මේ පල්ලියට ගිය වෙලාවේ අපිට යන ගමන් පොඩි අපි දැන් පැය එකහමාරක විතර ගමන යද්දි බයික් එකේ පොඩි කතා බහක් වෙනවා. ඊළඟ කතාව වුණේ මේකට සම්බන්ධ වෙලා හිටපු අපි සමහර කට්ටිය දැක්කහම අපි අර හැමදාම හිතන නූගත් දැනුමක් නැති ළමයි නෙමෙයි. සමහර වෙලාවට ඉංජිනේරුවෝ. මේ වගේ මිනිස්සුන්ව මේ වගේ දේවල් වලට පෙළඹවන්න පුළුවන් නම් අපිට ඇයි බැරි මේ තරුණ සමාජය, මේ අපේ නංගිලා මල්ලිලා, මේ දුවා දරුවෝ එකතු කරන්න ආදරය සඳහා, එකතු කරන්න මේ රටට දෙයක් කරන්න. ඇයි අපිට බැරි මේ විනාශයෙන් මිදිලා? ආදරේ අපි මේ ඔක්කොම එකතු කරලා වෙනසක් කරන්න, චේන්ජ් මේකර්ස්ලා ටිකක් මේ ලංකාවේ හදන්න. ඕක තමයි එදා පොඩි වෙච්ච කතා බහක්. ඊට පස්සේ දුර දිග ගිහිල්ලා ගොඩාක් දේවල් කරා. දැන් මේ ලංකාවට වෙලා තියෙන ලොකුම ව්‍යසනයක් වෙන ඩ්‍රග්ස් එහෙම නැත්නම් මත්ද්‍රව්‍ය වලට විරුද්ධව අපි පෙළ ගැසෙමු කියන ආයාචනය, අපේ දරුවන් බේරගමු, අපේ දරුවන් දැනුවත් කරමු, මේ ව්‍යසනය නවත්තන්න පුළුවන්. කොච්චර කල් try, කොච්චර උත්සාහ කරත් වෙන මිනිස්සු උත්සාහ කරයි, නමුත් අපි අපේ වගකීමක් තියෙනවා. ඒ වගකීම් සමුදාය මතක් කරලා දෙන්න මෙන්න මේ වගේ දේවල් කරන්න පුළුවන් කියලා කියන්න ගන්න උත්සාහය තමයි මේ මාරියෝ අද අරන් තියෙන්නේ. අද ඔක්කොටම මේක බලන්න පුළුවන්. මේකේ සමහර තැන්වල සිනමාවේදියෙක්ගේ ඇහෙන් බැලුවොත් මේක ෆිල්ම් එකක් නෙවෙයි. මේක ටෙලි ඩ්‍රාමා එකක්. 21 episodes අපි එකට පුළුවන් කෑලි තමයි අද මේ දාලා මේ විදිහට ඔයගොල්ලන්ට මේක පෙන්වන්නේ. ඉතින් සමහර වෙලාවට හිතෙන්න පුළුවන් මෙතන කන්ටිනියුටි ප්‍රශ්නයක් තියෙනවා නේද? නැත්නම් හිතෙන්න පුළුවන් මෙතන මේ ගැලපෙන්නේ නෑ නේද? මේ සම්පූර්ණ ටෙලි ඩ්‍රාමා එකම නෙවෙයි. ඔබට පොඩි දෙයක් පෙන්වන්න, මේ දේ මොකක්ද කියන එක පෙන්වන්න තමයි මේ අද කරන්නේ. ඉතින් ඒකත් මතකේ තියාගෙන මේක බලන්න කියන පොඩි ආයාචනය කරනවා. මේක යළිත් වතාවක් මං කියන්නේ මේක නිකම්ම නිකම් ටෙලි ඩ්‍රාමා එකක්වත් ට්‍රේලර් එකක්වත් නෙවෙයි. මේක පිටිපස්සේ ලොකු මැසේජ් එකක් තියෙනවා. ඒ පණිවිඩය තමන් ගෙනියන්න මෙතනින් අද යද්දි, තමන්ගේ පවුල තුළට ගෙනියන්න, තමන්ගේ යාළුවන්ට ගෙනියන්න. ඒක විතරයි මාරියෝගේ සහ මේ සියලු කණ්ඩායමේම ඒක යන බලාපොරොත්තුව. නෙතු? Yes, Dilanka. So I'd like to mention something else as well. So we just witnessed the young talents here, especially in Trailokya. So we would like to mention, we would like to especially thank the teaching charge of the media unit, Mrs. Kaushalya, and the dancing teacher of Negombo South International School, Piliyandala, Mrs. Charani, and the music teacher of Negombo South International School, Mrs. Dilshani, for all that commitment and the support. අපි මිරිස්සේ. He's a freaking national asset. පාවයට යන.. Okay, darling. Bye. මේ සීන් එකෙන් පස්සේ ඔබ ගන්ධබ්බ. ලක් වුණා කමක් නෑ. I don't think, Neto, we need to say anything beyond what they witness. Everything that we have to say about this initiative that Mario has taken was all already mentioned. But I'll tell you one thing. මේක පිටිපස්සේ තියෙන කතාවට වඩා මේකේ හිටපු මේකට සම්බන්ධ වෙලා හිටපු කතාව අයගෙත් ලොකු කතාවක් තියෙනවා. මේ සම්බන්ධ වෙච්ච පොඩි ළමයින්ගේ ඉඳලා මෙතන අම්මලා තාත්තලා ඉන්නවා. එතකොට මේකට සම්බන්ධ වෙච්ච කැමරා ශිල්පියන්ගේ ඉඳලා හැම දෙනාටම මේ අමුතු වෙනසක් කරන්න උවමනාවක් තියෙන හරි අමුතු විදිහට දකින මිනිස්සු කොට්ඨාසයක්. අර කොන් කරලා දාන්නේ. ඒ වගේ ළමයින්ට ඒ වගේ අයට තමා මෙතන ගොඩක් වෙලාවට තැන හම්බෙන්නේ. ඒක හින්දා සමහර වෙලාවට මේකේ දකින්නේ ගොඩාක් වෙලාවට ඔය ළමා නළුවෝ කියලා දකින්න ළමා ඉන්න ළමා නළුවෝ නිළියෝ නෙමෙයි. හැබැයි මාරියෝත් එක්ක වැඩ කරලා මාරියෝ අඳුරගත්ත හරි දෙයට හරි විදිහට දකින වෙනස් විදිහේ චින්තනයක් තියෙන ළමයි ටිකක් කණ්ඩායමක් පිරිසක් එකතු වෙලා කරපු වැඩක්. ඉතින් ladies and gentlemen, why don't we give another huge thunderous round of applause for PPDC. Netu? Yes, Dilanka. As you said, I think there's only one quotation, not mine. There's only one quotation that I have to tell the audience about living on the edge. Only naked truth and unconditional love can change the world. And I believe that living on the edge is the best example for that. And living on the edge will do its duty today, tomorrow, and in the future. Its duty of changing the world for the betterment of all of us, just as how it has done before. And with that, it is my privilege to introduce to you the chief guest of our event, Mr. Kavinda de Soysa, who is the chairman and the non-executive director of the Bank of Ceylon. He is widely respected for his leadership, integrity, and his commitment to excellence in banking and governance. So it is my privilege to invite you to speak a few words on behalf of us. Thank you very much, Reverend Fathers, Chairman Rupavahini Corporation, Mr. Gihan De Silva, distinguished invitees, actors and actresses, and everyone who took part. I think this gave you all an idea of what the whole teledrama is, but I'll share a quick thought. Mario has a set of skills which he was more onto music and doing various videos. And early on, I thought, Mario encouraged him to start on looking at maybe doing a positive thing. And Mario said, I have this idea. And I think the result of this is what is very important today. The commercial angle of it is people on Instagram, Snapchat, Facebook, all these others, and the reality of what is good and what is not good, sometimes the younger generation doesn't realize it. And I think Mario has done a own directing and production, which is very close to our heart. I think the chairman of Rupavahini was also commenting to me, we have to send the message to Sri Lanka, especially to the younger generation, how we have to protect Our children, they are the future. Parents and everyone has to understand we have to eradicate drugs. I think that message is going through strongly, and I wish Mario all the best, and everyone, Dulanjali and all the cast and people who have been behind the scenes. Deeply honored to be here with you. Also, I want to thank Leel Master. Through him only all these got together, and as the commentators mentioned, all who are acting with Mario are people whom Mario picked. They are not professional actresses or actors, except for maybe the main cast. So the young children who you are seeing are young talent. Maybe it's the first time they are doing it, and I'm sure it will open up doors for you. Deeply honored to be here, and I wish you all the best. Thank you. Thank you very much, Mr. Kavinda, for gracing this occasion and also sharing those words of encouragement, not just for Mario, but for everyone who's here today. Now, there's one other character. We always speak about Mario. We speak about how Mario has this vision to change the world and how kids are surrounded by him. But not only kids. There's this, among many other figures, there's this one figure that stands out. මේ කරන හැමදේම මාරියෝට කරන්න බැරි වෙනවා මාරියෝගේ අක්කා නැත්තම්. We sometimes tend to not forget her because she's the one who's running everything behind the scenes. So ladies and gentlemen, it is my honor and privilege to invite our good friend, the lady behind all of this, Dulanjali Ananda, to deliver the word of thanks. First and foremost, I thank God Almighty for giving us the strength, especially for inspiring Mario to have this concept. And ever since that he grew up, he has been having a driving force in him to do something different, not just sing for the sake of being a singer's son, but he always had this fire within him that he wanted to ignite the youngsters and go against the norms, and that is in a good way. That is just to make sure that they don't get into these addictions. So that's what he's been doing for several years now. Although a majority of the Sri Lankans don't get to see it, I do not understand for what reason. It is a good message that we're trying to give across, and for the betterment of the Sri Lankans and the future generation. And this lot, whoever that is here in this audience, you have been with us throughout our journey from our young days. You are the witnesses as to why we have this story and why it should be told to the Sri Lankan generations to come, to protect them. And especially a message goes out to the parents that they have to be more cautious in protecting their children, or else you would not have a future in Sri Lanka. And that is why we are trying to do this with whatever the resources. And we are thankful to each and every one of you. In numerous ways, you have been a part of us and given the strength to my brother and us as a family. So thank you so much. My heartfelt gratitude goes out to all of you, and especially to our chairman of BOC, Mr. Kavinda, who has been inspirational and he's been given the strength to Mario over and over again to make sure that he keeps on. And the message was to move on to do a movie, and finally we are doing a teledrama. Thank you so much, sir, for being with us. And all of you, thank you for being here with us. And once again, all glory to God Almighty, and thank you. All the very best. The man right in front of us. Let me kindly invite Mario to end the proceedings, but before that, to ceremonially, he wants to do this ceremonially hand over the key to our motherland, key to our future, to them. This is your chance to hand over the baton to the next generation, to continue the fight, to continue the belief, to make our dreams come true, to make this motherland and the entire world a better place. Ladies and gentlemen, please put your hands together once again for Mario and his team of believers. Ladies and gentlemen, thank you so much for being here for all of us. Thank you, Akke, Ammi, Tati. Thanks to the God. You are all family to me, and because of you all, I am strong and standing here today, and I have a reason to win. That's what I firmly believe. Shall we all rise up and sing Sri Lanka Mata? Thank you so much. Sri Lanka Mata, Appa Sri Lanka, Namo Namo.. නමෝ නමෝ මාතා. සුන්දර සිරි බරිනී සුරැති අති සෝබනා ලංකා. ධාන්‍ය ධන අනේක මල් පළතුරු පිරි ජල භූමිය රම්‍යා. අප හට සැප සිරි සෙත සදනා ජීවන මාතා. පිළිගන මැන අප භක්ති පූජා නමෝ නමෝ මාතා. මම මුලින්ම කැමති මේ මරියෝ ආනන්ද වගේ තරුණ කලාකරුවෙක් මේ වගේ වැඩකට මේ අත ගහපු එක ගැන ඔහුට සුබ පතන්න, මේ රටේ තරුණ ප්‍රජාව වෙනුවෙන් ඒ ගැන ප්‍රශංසා කරන්නත් මං කැමතියි. ඉතාම මේ කාලීන මාතෘකාවක් තෝරගෙන තියෙනවා මේ ටෙලි නාට්‍යයට සංකල්පයක් හැටියට. රජයක් හැටියටත් විවිධ ආයතන හැටියටත් අපි නිරන්තරයෙන් පොරබදන මාතෘකාවක් මේක. ප්‍රජාව හැටියට අපිටත් මේ වෙනුවෙන් කරන්න පුළුවන් දෙයක් තියෙනවා කියන එක මං හිතන්නේ ඉතාම වැදගත් පණිවිඩයක්. මේ ටෙලි නාට්‍ය තුළින් මාරියෝ ආනන්ද සමාජයට දෙන්න උත්සාහ කරනවා. තරුණයන්ට ඉතාම ශක්තිමත් පණිවිඩයක් දෙන්න උත්සාහ කරනවා. මම හිතනවා ඔහු බලාපොරොත්තු වෙන ආකාරයටම සමාජය මේ පණිවිඩය බාර ගනීවි කියලා. මම ඔහුට හදපතුලෙන්ම සුබ පතනවා. මාරියෝට අපි විශ් කරනවා. ගොඩාක් ආඩම්බරයි එයා ගැන. All the best Mario. අපි මිරිස්ව අද අපි මම බලන්න ආවා. ඉතාමත්ම දුර්ලභ ගණයේ වැඩසටහනක් කියලා මම විශ්වාස කරනවා. ඇත්තටම ඒ රංගන දායකත්වය දිහා බැලුවාමත් අලිව නව අත්දැකීමක් මං හිතන්නේ අපි ශ්‍රී ලාංකික ප්‍රේක්ෂකයන්ට මං හිතන්නේ මේ තුළින් ලැබෙනවා කියන එක තමයි මගේ දැඩි විශ්වාසය. මං හිතනවා මේක ඉතාමත්ම ආදරෙන් අපේ ප්‍රේක්ෂකයන් වැළඳ ගනී කියලා. ඒ වගේම නව නිර්මාණයක් විශේෂයෙන්ම මා දැක්කා තාරුණ්‍යයේ ගොඩක් අය සම්බන්ධ වෙලා ඉන්නවා. විශේෂයෙන්ම මාරියෝ සහ සියලුම පිරිස මං ප්‍රාර්ථනා කරනවා මේ වැඩසටහන ඉතාමත්ම අතිසාර්ථක ලෙස ජනතාව තුළට ගිහින් මේ අතිසාර්ථක නිර්මාණයක් වේවි කියලා මං ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මා දැක්කා ඉතාමත්ම සුවිශේෂ හැකියාවන් මේ ව්‍යාපෘතිය තුළ මේ වැඩසටහන තුළ තිබ්බා කියන එක තමයි මගේ පෞද්ගලික විශ්වාසය. Api Mirisse is a very interesting project, and I think especially it is the idea that Sri Lanka has now started telling stories of our own, which is very powerful, and I hope that it acts as an example for countless other filmmakers to come out and create stories that represent who we are as Sri Lankans and who we are as people. It's a very good script, and I hope that countless more individuals can come together to create similar art moving forward. And I wish the best of luck to the team of Api Mirisse. අද අපි මේ ජාතික චිත්‍රපට සංස්ථා පරිශ්‍රයට ආවා අපේ තරුණ දක්ෂ නිර්මාණ අධ්‍යක්ෂකවරයෙක් වන මාරියෝගේ ඔහු විසින් නිර්මාණය කරපු ඔහුගේ පළමු ටෙලි වෘත්තාන්තය අපි මිරිස්සේ කියන ටෙලි නාට්‍යයේ එයා සකස් කරගත්ත කොටස් කීපයක් එකතු කරලා අද මේ ජාතික චිත්‍රපට සංස්ථාවේ පුළුල් තිරේ අපි බැලුවා. ඒක ඉතින් වෙනමම අත්දැකීමක්. මම ඒ ගැන සතුටු වෙනවා. ඒ වගේම ඉතින් නොහිතපු විදිහට මං හිතුවේ නෑ මේක මේ පුළුල් තිරයක බලන්න අපිට පුළුවන්කම ලැබෙයි කියලා. ඒක ඉතින් මාරියෝ සෑහෙන මහන්සි වෙලා එයා ඒක නැවත සංස්කරණය කරලා තමයි අපි අද ඒක නැරඹුවේ. ඉතින් මට කියන්න තියෙන්නේ මාරියෝගේ ඉදිරිය ගැන මේක බලද්දි මට ඉතින් ලොකු විශ්වාසයක් ඇති වුණා. ඔහු හොඳ නිර්මාණකාරයෙක් වෙනවා කියන විශ්වාසය මට ආවා. ඒ වෙනුවෙන් මං ඉතින් ඔහුට සුබ පතනවා. ඔයගොල්ලන්ට ළඟදීම අපි මිරිස්සේ මතක තියාගන්න නම අපි මිරිස්සේ. ළඟදීම ඔයගොල්ලන්ට මේ රූපවාහිනියෙන් දැක ගන්න පුළුවන් වෙනවා. බොහොම ස්තුතියි. I'm at the premiere of one of, I think, one of Sri Lanka's best teledramas I've seen in some time. Very artistically done, directed, the suspense, the plot, the actual reality that's been shown in this teledrama is very, very impressive. Also the artistic talent of composing the music, blending the traditional and Sri Lankan music together, I think is very nicely done. And it's brilliantly composed and put into the script, where it keeps you suspense. You want to know more in the next episode, So there's 21 episodes happening, and I think they all blended into one today. So we just saw the premiere of it, and I think I'm very excited to see this airing on TV. And also I'm very impressed and very happy that Sri Lankan producers, filmmakers, song producers, actors and actresses are coming up to this standard of an international premiere. And this, I hope, will go all over the world, not only in Sri Lanka, will win a couple of awards, because I see it doing quite well in the international arena as well. And I hope everybody will enjoy it in Sri Lanka. All the best. අපි මිරිස්සේ මාරියෝ ආනන්ද නිර්මාණයක්. ඉතින් මටත් අවස්ථාවක් හම්බුණා අපි මිරිස්සේ නිර්මාණයත් එක්ක එකතු වෙන්න. ඒකට ඉස්සෙල්ලාම ස්තුතිවන්ත වෙන්න ඕන මාව ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්නේ හර්ෂ තෙන්නකෝන් අයියා. හර්ෂ අයියාගෙන් තමයි මම මාරියෝ ආනන්දගේ මේ ලස්සන නිර්මාණයත් එක්ක එකතු වෙන්නේ. ඉතින් අද අපි ඒකේ කොටස් ඔක්කොම නෙමෙයි යම්කිසි ප්‍රමාණයක් බැලුවා, ඔක්කොම එකට එකතු කරපු සාරාංශයක් වගේ. ඉතින් හරිම ලස්සනයි වැඩේ. මේක යන දවසට මේ නිර්මාණයත් එක්ක හැමෝම එකතු වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. ඒ වගේම මේ මුළු ටීම් එකටම විශේෂයෙන් මාරියෝ ආනන්ද ඇතුළු ඒ මුළු ටීම් එකටම මම ගොඩාක් ආදරෙන් සුබ පැතුම් එකතු කරනවා. ඒ වගේම මම විශේෂයෙන් කියන්න ඕන, මම මේ වැඩේ ඇතුලේ වැඩ කරපු ඒ මොහොතවල්, ඒ වැඩ කරපු කාලය ඇතුළත මේ ක්‍රූ එක, ඒ වගේම විශේෂයෙන් මාරියෝ ආනන්ද සහ එයාගේ අකි ගොඩක් ආදරෙන් මතක් කරන්න ඕන, හරිම ආදරණීය මිනිස්සු. ඉතින් හරි ආදරෙන් ටීම් වර්ක් එකක් විදිහට අපි මේකේ වැඩ කරා. ඉතින් ඉක්මනටම ඔයගොල්ලන්ට මේක බලන්න හම්බ වෙයි. ඉතින් අපිත් එක්ක එකතු වෙන්න අපි මිරිස්සේ. අපි මිරිස්සේ වැඩසටහන ඇත්තටම ඒක ඇත්තටම ළමයි වෙනුවෙන් හදපු නිර්මාණයක් මාරියෝ ආනන්ද සහ ඒකේ ටීම් එක. ඇත්තටම මේකත් එක්ක ෆස්ට් ටයිම් තමයි මම මේ ඉන්ඩස්ට්‍රි එකේ ෆස්ට් ටයිම් තමයි මේක ඇක්ට් කරන්න ඉන්වෝල්ව් වුණේ. ඉතින් ඇත්තටම සතුටුයි මේ ටීම් එකත් එක්ක හොඳ කොලැබොරේෂන් එකක් තිබ්බා. කට්ටිය මාර ෆන් එකේ මේ ඇක්ට් එක කරා. කට්ටිය මාර සපෝටිව්. ඉතින් ඔක්කොටම විශ් කරනවා and ඔක්කොටම ඉන්වයිට් කරනවා මේ ෆිල්ම් එක ඇවිල්ලා බලන්න, එන්ජොයි කරන්න and මේක ඇත්තටම දරුවන් වෙනුවෙන් නිර්මාණය වුණු ඒගොල්ලන්ගේ අනාගතයට ගොඩක් වැදගත් දෙයක් වෙයි කියලා හිතනවා. Thank you. I would like to wish Dula and Mario all the very best. I think it's a very successful teledrama and wish you both all the best. So I had the experience of watching Mario Ananda's Api Mirisse teledrama. It's a 20 episodes of drama. So he has edited it for one movie. I think it was a kind of different experience, and it's about a story about drug addiction and how you are going to counter it. It's based on a very kind of very unconventional type of story. I think all the young people, young generation, they must watch this drama series. I hope that you will have the opportunity to watch it in future. And I wish all the best, all the very best from Mario and his team and Dulanjali. And I hope it will have a good hit. Thank you. ලංකාවේ අද දවසේ වෙනකොට පැවැත්වෙන තියෙන මේ බරපතල ප්‍රශ්නයක් වෙන මත්ද්‍රව්‍ය සම්බන්ධයෙන් සාම්ප්‍රදායික තත්ත්වයෙන් එහාට ගිය නිර්මාණශීලී ටෙලි නාට්‍යයක් කියලා මට මේ ටෙලි නාට්‍ය හඳුන්වන්නට පුළුවන්. ඉතින් මේ ටෙලි නාට්‍ය තුළින් අපේ සමාජයේ යම්කිසි වෙනසක් ඇති කරන්නට බලපෑමක් කරන දෙයක් මේ තුළින් සිද්ධ වෙයි කියලා මං බලාපොරොත්තු වෙනවා. ඉතින් මාරියෝ ආනන්ද සහ දුලංජලි ආනන්දට මම ඇත්තටම සුබ පතනවා. මේ කරගෙන යන කාර්යය ඉදිරියටත් වෙනස් ආකාරයේ දෙයක් ලංකාවට ගේන්නට ඔවුන්ට හැකි වේවායි කියලා. ස්තුතියි. මුලින්ම විශ් කරනවා අපි මිරිස්සේ සහ මරියෝට. ඉතාම සතුටින් කරපු වැඩක් සහ ස්පෙෂල් මැසේජ් එකක් දෙන වැඩක්. හැමතිස්සෙම මරියෝට අදහසක් තිබ්බා මොකක්ද කරන්න කියන එක සම්බන්ධයෙන්. ඉතින් ඇත්තටම රෙස්පෙක්ට් එකට සහ මං ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරලා තියෙන කට්ටිය අතරේදී. හරි අවංකව තමන්ගේ වැඩේ වෙනුවෙන් මහන්සි වෙච්ච සහ තමන්ට කරන්න ඕන දේ මොකක්ද, තමන් මොකද්ද මේ ලෝකෙට දෙන්න ඕනේ කියන එක සම්බන්ධයෙන් හරි අදහසක් තිබ්බ කෙනෙක් තමයි මරියෝ. ඉතින් සන්තෝෂයි මරියොත් එක්ක වැඩ කරන්න හම්බෙච්ච එක සම්බන්ධයෙන් සහ බලාගෙන ඉන්නවා අපි මිරිස්සේ ඉක්මනටම බිග් ස්ක්‍රීන් එකේ සහ ස්පෙෂලි එළියේ කට්ටිය බලාවි කියලා. මොකද මං හිතනවා මේක හැමෝම බලන්න ඕන වැඩක් කියලා. ඉතින් විශ් කරනවා මරියෝට සහ මරියෝගේ ටීම් එකට ස්තුතියි. Congratulations, Mario and Dulanjali. It was such an incredible effort, and I really, I don't know, as an adult, I was thinking how depth it was, and I'm still thinking about it. So I never expected from you youngsters such an amazing theme, and I wish and hope our youngsters will absorb whatever said in the telly, and I wish more and more of these type of tellies to inspire our youngsters. Thank you so much for inviting me. I really enjoyed it. ඇත්තටම හරිම ආසයි මාරියෝ ගැන. මං ඇත්තටම හරිම ආඩම්බර වෙනවා. මොකද එයාගේ ක්ෂේත්‍රයෙන් පිට ඩිරෙක්ෂන්ස් වලට එයා අත ගහලා තියෙනවා. මං බලාගෙන ඉන්නවා මේක එනකන් ආසාවෙන් බලාගෙන ඉන්නවා. මං එයාට විශ් කරනවා මගේ හිත ඇතුලෙන්ම. Thank you. Thank you very much for inviting me, Mario and Dulanjali, for this initial effort of yours, and it gives a strong message to the current modern youth of the country, and how we should be looking after them and making a drug-free country for all of us to live and to be a better world. Thank you very much. ඇත්තටම මං හිතන්නේ මාරියෝ ආනන්ද කියන පුද්ගලයා මට මතක් වෙන්නේ ජේෂන් අයියාගේ අතේ එල්ලිලා අපි එයාව නිවාස වාසී හිටපු මාරියෝ අද දක්ෂ නිර්මාණකරුවෙක් කියලා. මේ නිර්මාණය තුළ මිරිස්සේ අපේ නිර්මාණය තුළ වර්තමාන තාරුණ්‍යයේ මුහුණ දෙන දැවැන්ත ප්‍රශ්නයක්. වර්තමාන තාරුණ්‍ය විතරක් නෙවෙයි, ළමා පරපුර හෙට දවසේ සුරක්ෂා කරගත යුතු සහ ඔවුන්ව රැකගත යුතු සහ මේ සියල්ල මුහුණ දෙන දැවැන්ත ප්‍රශ්නයක් තමයි මේ මත්ද්‍රව්‍ය උවදුර. මම හිතන්නේ ඔහු මිරිස්සේ අපි මේ වෘත්තාන්තය තුළ මේ සිනමා මේ ටෙලි නිර්මාණය තුළ සාකච්ඡා කරන්නේ, කතා කරන්නේ වර්තමාන පරම්පරාව මෙතනින් ආරක්ෂා කර ගැනීමේදී වැඩිහිටියන් විදිහට අප කටයුතු කරන්න ඕනේ කොහොමද කියලා. විශේෂයෙන්ම අද වෙනකොට තරඟකාරී සමාජ ක්‍රමය තුළ දෙමාපියන් සහ දරුවන් අතර තියෙන බැඳීම දුරස්ථ වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම වැඩිහිටියන් දරුවන් ගැන මීට වඩා සුරක්ෂිතව මීට වඩා දරුවන්ට ආදරය කරුණාව සෙනෙහසත් එක්කලා දරුවන් රැක බලා ගැනීම සහ ඔවුන් පිළිබඳව අවධානය යොමු කළ යුතුයි කියලා හිතෙනවා. ඉතින් කොහොම වුණත් මම හිතනවා මාරියෝ ඔබ ගත්ත උත්සාහය සාර්ථකයි. ඔබේ හැකියාව රංගපෑමෙන්, ඒ වගේම සංගීතයෙන්, අධ්‍යක්ෂණයෙන් මේ සියල්ලකින් ඔබ සතු හැකියාව දක්ෂතාවය පෙළෙනවා. ඉතින් ඔබට සාර්ථක නිර්මාණකරුවෙක් විදිහට හෙට දවසේ කලා කෙත අස්වද්දන්නට තාත්තට වගේම ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මාරියෝ ආනන්ද අබේකෝන්ගේ අපි මිරිස්සේ ඩ්‍රාමා එකේ ලීසාගේ චරිතය නිරූපණය කරන්නේ මම. ඉතින් මං හිතනවා මේක අනිත් ටෙලි කියන්නේ මං කරලා තියෙන වැඩත් එක්ක බලද්දී වෙනස්ම තලයක වෙනස්ම හැඩයකින් යුක්ත ටෙලි ඩ්‍රාමා එකක් සහ කතාවක්. ඉතින් මම හිතනවා මේකෙන් මේක කතාවක්ම කියන්නේ හුදෙක් කතාවක්ම විතරක් නෙමෙයි, ඒකෙන් ලොකු සමාජ පණිවිඩයක් මේ සමාජයේ යංස්ටර්ස්ලාට ගොඩක් මැසේජ් එකක් දෙන පණිවිඩයක් ගේනවා. ඉතින් ඒකත් එක්ක ලස්සනට ඒ සම්බන්ධව ගෙතුණු ලස්සනට නිර්මාණය වෙච්ච කතා බහක්. ඉතින් හොඳ රංගන ශිල්පීන් ගෙන් යුක්ත හොඳ කාස්ට් එකකින් යුක්ත ලස්සන වැඩක්. ඉතින් ඒකේ මමත් පාර්ට් එකක් වීම ගැන මට ලොකු සතුටක් තියෙනවා. ඉතින් හැමෝටම ආදරෙන් ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න. ඔයගොල්ලන්ගේ ඒ අදහස්, ඒ යෝජනා දෙන්න මේ නිර්මාණය නරඹන්න කියලා. Very good effort. So happy to see what Mario has done and wish you all the best, Mario. Good job. So today is a very special evening. I want to congratulate Mario Anand and Dulanjali and the entire team for putting together a very meaningful teledrama. As we all know, Mario has been into music and various sports documentary productions, including Wushu documentaries and Qigong. And I got to know Mario maybe about 5-8 years ago. And I always saw Mario had a certain skill set on doing videos and beautiful productions. And at that time I asked Mario, have you ever thought of doing your own movie or teledrama? And over the years he kept on saying, you know, I want to give something to Sri Lanka and I want to talk about eradicating drugs and putting children in the right path. So I think it's a great concept that Mario and the team has put together. It's an exciting teledrama and the message is very powerful. We need to have Sri Lanka, we need to protect our children and take them and eradicate drugs in Sri Lanka. So it's very powerful. I think it's wonderful to have such a message going to all and everyone in Sri Lanka. And I am sure that this will probably be picked up by different channels. And I wish Mario, Dulanjali and the team all the best. Thank you again for having us. Thank you. Mario Malli and Dulanjali Ananda has been great friends of ours ever since childhood, and today happens to be a very important day of a launch of a very important concept to Sri Lanka, to the world at large. And I wish all the very best to Mario and Dulanjali and the entire team, the crew has made Api Mirisse possible. Congratulations once again. Really proud of what Mario has been able to achieve, and being a fan of all three things that combines in this movie, children, the fight against drugs and martial arts. I think he has nicely combined all three into a beautiful masterpiece, and I'm looking forward to the extended version, and I truly believe that Mario will be able to make a great difference in this country and create something unique with the next generation of talent. ඇත්තටම මේ නිර්මාණයට සම්බන්ධ වෙන්න ලැබුණ මරියෝ හින්දා අපි ඒකට වැඩ කරනකොට දැනගන්න. ඇත්තටම මේ නිර්මාණය ගත්තොත් එහෙම හරිම මේ ප්‍රේක්ෂකයන්ට පවා විඳින්න පුළුවන්, රස විඳින්න පුළුවන් අපූර්ව නිර්මාණයක්. ඒ කියන්නේ මේ අද සමාජයේ තියෙන මත්ද්‍රව්‍ය, කියන්නේ ඒ වගේ ව්‍යසන තත්ත්වයන් වලට හමුවේ තමයි මේ නිර්මාණය කළේ. ඒකට මරියෝ අයියා ලොකු මේ උත්තරයක් දීලා තියෙනවානේ මේ නිර්මාණය හරහා මත්ද්‍රව්‍ය කියන්නේ මොකද්ද? පොඩි ළමයි මේවා ඈත් කරන්නේ කොහොමද? ඩිරෙක්ට් පණිවිඩයක් දීලා තියෙනවා මේ නිර්මාණයෙන්. ඒ ඇත්තටම හරිම සතුටුයි මට මේ නිර්මාණයට සම්බන්ධ වෙන්න ලැබීම ගැන. අපි ඇත්තටම හරිම සහයෝගයෙන්, හරිම කියන්නේ මාර සහයෝගයක් මේ මරියෝ අයියාගේ මේ වැඩේ ඇතුලේ ලැබුණා. කියන්නේ එයා හරිම ක්‍රියේටිව් අධ්‍යක්ෂකවරයෙක් මට වැඩ ගන්න ලැබුණා. මේ ඇත්තටම මං ඔක්කොටම ආරාධනා කරනවා අපි මිරිස්සේ වැඩේ මේ බලන්න එන්න, නරඹන්න. මේක ඇත්තටම රස විඳින්න පුළුවන් අපූර්ව නිර්මාණයක්. ඉතින් හැමෝටම ආරාධනා කරනවා ඒකට එන්න, ඇවිල්ලා බලන්න. When I think of Mario, I know Mario as a toddler. So for me, sometimes when I see Mario, I see still as that young small boy. But this is a great job Mario has done. This message is to each and everyone, Sri Lanka. Sri Lanka is a blessed country. I think Mario has got that vision and the blessings to articulate that. And I'm so happy to be here. This message has to go to each and every one of us in Sri Lanka, to the world, to make a better place for each and everyone. Great job, Mario. Thank you. I'm so happy to be here. Thank you. Mario Ananda කියන්නේ නිකම්ම නිකන් ගායකයෙකුට වැඩිය එහා ගිය මහා විශිෂ්ට කලාකාරයෙක්. මම එහෙම කියන්නේ කලාකාරයෙක් සතු වෙන්නට ඕන හොඳ අධ්‍යාත්මයක්. ඒ කියන්නේ අධ්‍යාත්මය කියලා කියන්නේ ආගමකට සීමා වුණු අධ්‍යාත්මයක් කියන දේ නෙමෙයි. මුළු ලෝකයම තුල මනුෂ්‍යත්වය පතුරවන, ඒ වගේම මනුෂ්‍යත්වය ඉදිරියට ගෙන යන, මනුෂ්‍යත්වය ප්‍රමෝට් කරන කෙනෙක් තමයි හොඳ අධ්‍යාත්මයක් තියෙන කෙනෙක් කියලා මං හඳුනන්නේ. ඉතින් ඒක නිසාමයි අද ගොඩාක් වෙලාවට කලාව කියලා කියන්නේ මුදලට, බලයට, එහෙම නැත්නම් නොයෙක් ආකාරයේ පැතිවලට සීමා වෙලා තමන්ගේ ආත්මය පවා ඒ ඔස්සේ විකුණන අය බවට පත් වෙලා තියෙනවා සමහර කලාකාරයෝ. නමුත් මාරියෝ ආනන්ද කියලා කියන්නේ සල්ලි පස්සේවත් වෙනත් වාසි පස්සේවත් යන කෙනෙක් නෙමෙයි. ඊට එහා ගිය මේ ලෝකයේ ඉන්න විශේෂයෙන්ම කුඩා දරුවන්ව, තරුණ තරුණියන්ව යහමඟට ගෙන එන්නට මනුෂ්‍යත්වය පතුරවන කෙනෙක්. ඉතින් ඒක තමයි කලාකාරයෙක්ගේ නියම වගකීම. ඉතින් ඒ වගේ කලාකාරයින් හොයාගන්නට අද සමාජයේ බොහොම අසීරුයි. ඉතින් මම ඇත්තටම සන්තෝෂ වෙන්නේ මාරියෝ වගේ ශ්‍රේෂ්ඨ කලාකාරයෙක් අප අතර රැඳී සිටීම වෙනුවෙන් මං සන්තෝෂ වෙනවා. ඉතින් මේ කලාකෘතියත් මාරියෝ ඒ ඔස්සේ කරපු මේ සමාජය යහමඟ ගන්වන්නට අපේ දරුවන්ව මේ මත් උවදුරෙන් විශේෂයෙන්ම බේර ගන්නට, ඒ වගේම ඒ අයට ලස්සන අනාගතයක් උරුම කර දෙන්නට ගත්තු උත්සාහයක් වශයෙන් තමයි මම දකින්නේ. ඉතින් මාරියෝ ආනන්දගේ මේ උත්සාහය වෙනුවෙන් මම මගේ ශුභාශිංසනය පුද කරනවා. මාරියෝ ආනන්ද වගේ කලාකාරයෝ මේ ලෝකයේ තුල අපේ රටේ බිහි වෙන්නට කියලත් මං ප්‍රාර්ථනා කරනවා. ඔහුගේ ගමන ඉදිරියටම ගිහිල්ලා ඔහු කරන්නා වූ ඒ කාර්ය තුළ මේ සමාජය අපේ රට යහපත් රටක් බවට පත් කරන්නට හැකි වේවායි කියන ප්‍රාර්ථනය මං නිරන්තරයෙන්ම සිදු කරනවා. I'm really happy, obviously, because most people don't get opportunities like this, and especially when it's reflecting your culture. So I don't have words to tell about this, to be honest. So we hope you will join these kind of works in the future, and wish you all the very best. Thank you. Mario Malli, you done a great work, superb work, it's nice work. මං ඔයා ගැන හරි ආඩම්බරයි. ඇත්තටම ඔයා ගායකයෙක් වගේ හිටියට ඇත්තටම ඔයා හොඳ පැත්තක දැන් නළුවෙක් බවට පත් වෙලා තියෙනවා. මං ඒ ගැන ලොකු ආඩම්බරයක් වෙනවා මල්ලි. ඔයාගේ අනාගතය මං සුබ පතනවා, සියලු දේම සාර්ථක වෙන්න කියලා. ජය වේවා. ඔව්, මේක ජීවිතයේ සතුටත් වේදනාවත් ආදරයත් කැපවීමත් සියල්ලත් එක්කම එකට ගලාගෙන යන කතාවක්. පිරිපුන් ජීවිතය ගැන පිරිපුන් අත්දැකීමක්. ඉතින් මරියෝ ආනන්ද කියන්නේ දක්ෂතා ගබඩාවක්. ඔහු ගායනය, වාදනය, රංගන ශිල්පය, ටෙලි නාට්‍ය අධ්‍යක්ෂණය, රූප රචනය, ක්‍රීඩාව වගේ දක්ෂතා ගණනාවක් දක්ෂකම් දක්වන නව අධ්‍යක්ෂකවරයෙක්. ඉතින් මේ අමතක නොවන අත්දැකීම බලන්න අමතක කරන්න එපා. මට ඇත්තටම වාව් කියන එක තමයි කියන්න තියෙන්නේ. මේ වැඩේ ඇත්තටම මාරියෝ මල්ලිගේ එකක් කියන්න ඕනේ, ඔහු හොඳ දෙවියන් වහන්සේගේ භක්තිකයෙක් කියන්නේ දෙවියන් වහන්සේ පූජකයෙක් දරුවෙක් විදිහට. ඒ දරුවෙක් විදිහට ඔහුට ආත්මීය ශක්තිය ලැබිලා තියෙනවා මේ වැඩේ ඇතුළේ. මොකද මේ වැඩේ ඇතුළේ දැනෙන සම්පූර්ණ ශක්තිය ඒක මට දැනෙන්නේ. මොකද ඒ හරහා සහ සමාජයේ මාරියෝ මල්ලි මේ කරමින් ඉන්න දේමයි මේ කියන්නේ පොදුවේ එයා සමාජයේ ලොකු දෙයක් පණිවිඩයක් දෙමින් සමාජයේ තියෙන තැන වෙනස් කරන්න ගොඩක් උත්සාහයක් ගන්නවා. එතකොට ඒ හරහා ලොකු සමාජ ඇසුරක් දරුවෝ ඇසුරු කරන්න විවිධ සමාජ කණ්ඩායම් විවිධ ගැටලු ඇති වෙන මිනිස්සු ඇසුරු කරන්න අවස්ථාව ලැබිලා තියෙනවා. ඉතින් ඒ උකහාගත්ත දැනුම, ඒ කියන්නේ ඒ සමාජය ගැන තියෙන අවබෝධය ඔහු මේ නිර්මාණය හරහා හොඳින්, ඒ කියන්නේ වඩා හොඳ සමාජයට වෙනසක් ඇති කිරීමේ අදහසින් ඔහු මේක යොදාගෙන තියෙනවා. ඉතින් ඒක ඉතාම ලස්සනට කරලා තියෙනවා. ඉතින් හරි කුතුහලයක් ඒ වගේම මේකේ මොකද දැන් අපි තව දෙයක් තමයි ඔය වගේ දෙයක් කරද්දී කලාත්මක භාවයක් රැකෙන්න ඕනේ. ඉතින් මේ ඔක්කොම එකහු වෙලා ඔහුගේ තියෙන නිර්මාණ ශක්තිය ඒක සම්පූර්ණයෙන් මේ නිර්මාණය හරහා ඔහු දායක කරලා තියෙනවා. මටත් පෞද්ගලිකව දැනෙච්ච දේ දැන් මං කවදාවත් නරඹපු කෙනෙක් නෙමෙයි. ඉතින් ඒක දෙවියන් වහන්සේගේ ආශිර්වාදය සහ ඒ වගේම ඔහුට ඒ දෙවියන් වහන්සේ තුළින් ලැබෙන ආශිර්වාදය අපිට ඒ වැඩේ කරද්දී ඉතාම හොඳින් ශක්තිමත් වෙනවා. මං ඕක ඇත්තටම මේ සලකන්නේ මේක අර පුංචි බජට් එකක්, ඒ කියන්නේ ලොකු බජට් තියෙන පුංචි වැඩ ඇතුලේ පුංචි බජට් එකකින් කරපු ලොකු වැඩක්. මං දකින්නේ මේක අනිත් එක මේ ටෙලි තිරය අපි කියන්නේ නැවුම් කරනවා කියලා. නැවුම් කරන හැඩයක් මේක ඇතුලේ තියෙනවා. සංගීතය පැත්තෙන් හැම පැත්තෙම මේක හරි නැවුම්. ඉතින් ඒ නැවුම් ගතිය ඇතුලේ ලොකු වෙනසක් ඇති කරයි කියන බලාපොරොත්තුව මට තියෙනවා. ඒ වගේම සියලුම දෙනාට මේක වෙච්ච දායක වෙච්ච ප්‍රවීණ රංගන ශිල්පීන්, ඒ වගේම සියලු දෙනාටම මම සුබ පතනවා. ඒ වගේම මරියෝ මල්ලිට සහ දුලාංජලි නංගිට, ඒ පවුලේ හැමෝටම ඒ වගේම හැම දෙනාටම මේ ප්‍රේක්ෂකයන් නැවුම් අත්දැකීමක් වෙයි. මේ ඉතාම සාර්ථකව එළියේදී අපිට රූපවාහිනිය හරහා දැනගන්න ලැබිලා හොඳ කතා බහට ලක් වෙන නිර්මාණයක්, හොඳ ඇගයීමට ලක් වෙන නිර්මාණයක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. දෙවියන් වහන්සේගේ ආශිර්වාදය. For me, today's event was a great success, and for me personally, I was very happy to see my friends on the big screen doing what they love and giving a wonderful message to the entirety of Sri Lanka. We actually want to see the young generation take the message that we can see from Api Mirissa and incorporate it in their life. It's just not the kids in the youth, but also the parents who bring the youth in to see this film. And hopefully they will take this message to heart and act upon it, just as Mario intended. මම නෙලින්ද ජයසේන, ඩිරෙක්ටර් ෆොටෝග්‍රැෆර් අපි මිරිස්සේ ටෙලිඩ්‍රාමා එකේ අධ්‍යක්ෂණය මාරියෝගේ. ඉතින් මාරියෝගෙන් ලැබිච්ච සහයෝගය, එතකොට මාරියෝගේ ෆැමිලි එකෙන් සහ ආපු ඇත්තටම මට වැඩ කරන්න උනේ. එක්ස්පීරියන්ස් වැඩි නළු නිළියොත් එක්කත් සහ පළවෙනි වතාවට කැමරාවට ෆේස් කරන පොඩි කට්ටියත් එක්ක ගියා ළමයි ගියා. ඔක්කොටම මරියෝ චාන්ස් එකක් දුන්නා. හැබැයි ඉතින් අපි එහෙම ලොකුවට මහන්සියක් වුණේ නෑ. ඒගොල්ලන්ගෙන් කොහොම හරි වැඩේ කරගත්තා. ඒ ඔක්කොම කැපවීමෙන් කරේ ඇත්තට වැඩ. ආපු මේ රැස් කරන කට්ටිය ඔක්කොම කැපවීමෙන් වැඩ කරා. මමත් ඉතින් ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඒකෙන් මමත් දෙයක් ලැබුවා ඇත්තටම මේ අපි මේ කියන්නේ ඇක්ට් කරන්න බෑ කියලා ඒ දෙයක් නෑ. සමහර වෙලාවට අපිට ඒගොල්ලෝ සැඟවිච්ච දක්ෂතාවයන් තියෙනවා. අපි ඒවත් මේකේ දැක්කා. ඒවයින් මේ අපි තව කෙනෙක්ව ඒ කියන්නේ හැඩගස්ස ගන්න පුළුවන් කියන එක. සතුටුයි ඉතින් මේ සියල්ලම එක්ක ඉතින් වැඩ කරන්න ලැබීම. මේ ටෙලි නාට්‍යයට අනුව අපි දෙන්නා මේ පරම හතුරු දෙන්නෙක්. ඒ වුණාට ඇත්තට ඔය කියන්නේ එක ෆීල්ඩ් එකකට එක ෆීල්ඩ් එකක වැඩ කරලා තරහ වෙච්ච දෙන්නෙක්. පස්සේ එක තැනකදී අපේ කණ්ඩායම කෙනෙක් තමයි අපි දෙන්නව ආපහු යාළු කරන්නේ. මං හිතන්නේ ඇත්ත ජීවිතේ නම් එහෙම ප්‍රශ්නයක් නෑ. විශාල් මල්ලි මයි අපි හොඳට ඉන්නවා. මේ ඉතින් මං හිතන්නේ මේක හොඳ අවස්ථාවක්. මේකෙන් අපි ලංකාවටත් ලොකු පණිවිඩයක් දෙන්න උත්සාහ කරනවා. මේ මරියෝ ඇතුළු මේ අපි මිරිස්සේ කණ්ඩායම එකතු වෙලා ඉතින් ආරාධනා කරනවා හැම කෙනෙකුටම එකතු වෙන්න අපි මිරිස්සේ බලන්න. එහෙනම් ඉක්මනින්ම පුංචි තිරයෙන් හම්බෙමු කියලා කියනවා. Hi, so I'm from Megamsat. I'm here representing my school, and first of all, I would like to thank Mario sir. It cuts into teledrama, everything was perfect. I mean, I feel really ecstatic because who expected, like, I never expected a chance like this before, and like, wow. I'm so happy to be here because I'm so proud of Mario, I'm so proud of Dulanjali Akka. I'm really proud of them because like they've achieved a milestone in their life that I don't think not everyone could achieve. So, yeah. So is this your first time acting in a teledrama? Yeah, definitely. My first time, and it was great actually. The memories, oh my god, yes. So it was a lovely film. It was bits and pieces of a teledrama, but very, very informative. And if your father, if Greshan Anand was there, he would have been very proud of the two, the son and the daughter. Thank you very much. It was a lovely film, right? So I just want to wish Mario for his beautiful talent. I know it's not an easy thing to do something like this, but amazing. All the best, Mario. අවංකවම අපි මිරිස්සේ ටෙලි ඩ්‍රාමා එකට සම්බන්ධ වෙන්න ලැබීම ලොකු දෙයක්. දැන් 2025 ජනවාරි ඉඳලා 2025 දෙසැම්බර් වෙනකන් ෂූට් කරා. ඒ හැම අවස්ථාවකම මාරියෝ එක්ක ගොඩක් තනි ඒ අවස්ථාවල් දැක්කත් වින්දා. මේ ටෙලි නාට්‍ය කලාවේ මම දැකපු විශේෂම ආර් එක අමුතුම කතාවක්. අවංකවම ලංකාවට අවශ්‍යම මොහොතකම ලංකාවට මුදා හැරෙන හොඳ නිර්මාණයක්. මත්ද්‍රව්‍ය ගැන අනිවාර්යයෙන් තුම සුබ අතර මාරියෝට මීට වඩා ලස්සන නිර්මාණයන් වලින් අපේ රට ආදර්ශමත් පැත්තකට අරන් යන්න මාරියෝට ආශිර්වාද කරනවා, විශ් කරනවා. ඉදිරියටත් හැම නිර්මාණයකම මාරියෝ එක්ක ඉන්නවා කියලා. මං ගිනි තියනවා. අහල්ලක පුළුවන් නම්.